Hello boys and girls. ඉතින් මොකද වෙන්නේ? තිප්ප අදත් ආව අලුත් වීඩියෝ එකක් අරගෙන. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කරන්න හදන්නේ මම නවත්තපු පාර්ට් එකක් ආපහු පටන් ගන්න එක. ඒක WWE 2K23 ඒකේ ඊළඟ කොටස තමයි මං කරන්න හදන්නේ. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. වීඩියෝ එක පටන් ගමු අපි දැන්. මේකේ මං හිතන්නේ මේ කළු එකක් ඇඳන් ඉන්න එක පරද්දන්න සීන් එකක් තියෙන්නේ. උට ගහලා කොහොමද පරද්දන්නේ? රිවර්සල් එක ගැව්වා. දැන් මයි ටර්න්. කෝ කෝ මූ අයියෝ මොනාද මේ? තේරෙනවනේ. ඕ ඊසි මෑන් ඊසි. ගහයිද දන්නේ. ඕ මේවත් මේ WWE එකෙන් එවන්නේ මට මැච් ගහන්න. ඊයා. මට ගහන්න සුදු ඔයා. අනේ සුදු මහත්තයා මොකද වුනේ? සිග්නේචර් එක ගාවනේ ගහලා මෙහෙම ඉවර කරලා දාමුවානේ. කොහමද ෂොට් එක? මැච් එක ක්ලෝස් වෙයි යගේ. අනේ පව් අනේ මෙයා. අපි දැන් ෆිනිෂර් එක ගාන්න යන්නේ. ගහලා මෙයාව අවුට් කරමු. අනේ පව් අනේ අහිංසකයා. පින් කරමුද? පින් කරන්න මහත්තයෝ පින් කරන්න දිනන්න. මැච් එක ඉවර වෙයිද? මැච් එක ඉවර වෙයිද? ආපෝ ඊසි ටූ ඊසි. මේවද මේ WWE එකෙන් එවන්නේ අපිට මැච් ගන්න. මැච් එක විනාඩි 5ක්වත් නෑනේ බං පටන් ගන්න. මැච් එක ඉවර. අයියෝ සුදු. ආ මාර වැඩෙන්නේ ප්‍රේම්. පේනවනේ. හරි යාළුවනේ ඉතින් වීඩියෝ එක මෙතනින් ඉවරයි. චැනල් එකට අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරලා අපේ ටීම් එකත් එක්ක සෙට් වෙන්න මට සපෝට් එකක් දෙන්න. කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න මොන වගේ ගේම්ස්ද ඊළඟට ඕනේ කියලා. මං ඒක කොහොමද try කරලා කරන්න බලන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම බායි. ජය වේවා.